කොහා කෑ ගහලා එරබදු මල් පිපිලා සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද උදා වෙන මේ කාලේ ඇත්තටම හරිම සුන්දරයි නේද? නෑදෑ හිත මිතුරන් එකට එකතු වෙලා අපි බැඳීම් අලුත් කරගන්න හරිම සුවිශේෂී කාලයක් තමයි මේක. කිෂ් බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. හැබැයි මේ සතුට මැද්දේ අපි එක මොහොතක් නතර වෙලා හිතමුද? අපේ මේ සැමරුම් ඇත්තටම හැමෝටම ආරක්ෂිතද? විශේෂයෙන්ම අපේ පවුල්වල ඉන්න ගැබිනි අම්මලාට, කිරිස්වඳේ ඉන්න පුංචි බිලිඳුන්ට, ඒ වගේම දඟකාර පොඩිත්තන්ට මේ කාලේ කොයිතරම් ආරක්ෂිතද? ඉතින් අද අපි මේ විග්‍රහයෙන් කතා කරන්න යන්නේ අන්න ඒ සැඟවණු අනතුරු ගැනයි. හොඳයි. අපි මුලින්ම පටන් ගමු අවුරුදු කෑම මේසෙම. මොකද කැවුම් කොකිස් වල සුවඳ කොච්චර අපූර්ව වුණත් සමහර වෙලාවට ඒ සුවඳ පිටිපස්සේ අපි නොහිතන අවදානමක් හැංගිලා තියෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම ගර්භණී මව්වරුන්ට මේ වගේ කාලයක අධික පැණි රස තෙල් වැඩි කෑම ගත්තම රුධිරයේ සීනි මට්ටම එකපාරට මුඩ යන්න පුළුවන්. ඒ වගේම ગેස්ට්‍රයිටිස් වගේ තත්ත්වයන් නැති වෙන්නත් ලොකු ඉඩක් තියෙනවා. මේ නිසායි අන්ත්‍රාසර්ග රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන් පවා උපදෙස් දෙන්නේ කැවුම් ගෙඩියක් වෙනුවට කොකිස් කෑල්ලක් හරි අලුවා කෑල්ලක් හරි වගේ දෙයක් තෝරගන්න කියලා. පුංචි බිලිඳුන් ගැන නම් අපි ඊටත් වඩා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. හිතන්නකෝ කවුරු හරි නෑදෑයේ කාදරයට කියලා කැවුම් කෑල්ලක් පොඩ්ඩක් බිලිඳාගේ කටේ තිබ්බොත් ඒක උගුරේ හිර වෙලා මොනතරම් ලොකු අනතුරක් වෙන්න පුළුවන්ද? වැදගත්ම දේ තමයි අවුරුද්දට අඩු දරුවන්ට සීනි කියන දේ කිසිසේත්ම සුදුසු නැහැ කියන එක අපි හැමෝම මතක තියාගන්න ඕනේ. දැන් ටිකක් ලොකු දරුවන්ට අධික පැණි රස ලැබුණාම අර ෂුගර් රෂ් කියලා කියන තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. අපි කවුරුත් දන්නවනේ. එක පාරටම අධික ලෙස දඟලන්න, දුවන්න, පනින්න පටන් අරන් ඊට ටික වෙලාවකින් එක පාරටම හෙම්බත් වෙලා යනවා. ඒ විතරක් නෙවෙයි, බඩේ අමාරුව වමනය වගේ දේවලුත් ඇති වෙන්න ලොකු ඉඩක් තියෙනවා. හරි, කෑම මේසෙන් එහාට ගිහින් අපි බලමු අවුරුදු සැමරුමට නැතුවම බැරි තවත් දෙයක්. ඒ තමයි රතිඤ්ඤා. ඒ දේ හදන සද්දයයි දුමයි පිටිපස්සෙත් අපි නොහිතන බලපෑම් ටිකක් තියෙනවා. ගර්භණී මවක් ඉන්න තැනක එකපාරටම ලොකු රතිඤ්ඤා සද්දයක් ඇහුනොත් එයා තිගැස්සිලා රුධිර පීඩනය ඉහළ යන්න පුරුවන්. ඒ වගේම රතිඤ්ඤා වලින් පිටවෙන දුම ආශ්වාස කරන එක අම්මට වගේම කුසේ ඉන්න දරුවාටත් කොහෙත්ම හොඳ නැහැ. මොකද මේ දුමේ ඊයම් රසදිය වගේ ඇඟට අහිතකර විෂ රසායනික ද්‍රව්‍ය පිරීලා. ඇත්තටම වෛද්‍යවරුන් පෙන්වා දෙන විදියට මේ දුම කියන්නේ නිකම් අපහසුතාවයක් විතරක් නෙවෙයි. මේ දුම ආශ්වාස කිරීමෙන් කුසේ ඉන්න දරුවාට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙලා දරුවාගේ වර්ධනයට ඍජුවම බාධා ඇති වෙන්න පුරුවා. බිලිඳුන්ගේ කන්බැර හිතා ගන්න බැරි තරම් සංවේදීයයි. අධික සද්දෙට ඒවට හානි වෙන්න පුළුවන්. ඒ වගේම දුම නිසා හුස්ම ගැනීමේ අපහසුතාවයෙන් හදිසි සද්දවලට පොඩ්ඩක් බය වෙලා නිින්දටත් බාධා වෙන්න ලොකු ඉඩක් තියෙනවා. පොඩි දරුවන්ට නම් රතිඤ්ඤා කියන්නේ හරිම භයානක සෙල්ලම් බඩුවක් වෙන්න පුළුවන්. මොකද වෙඩිහිටි අපේ අවධානය එක තප්පරයකට එහා මෙහා වුණොත් ජීවිත කාලෙටම බලපාන බරපතල පිලිස්සුමක් හරි ඇස්වලට හානියක් හරි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. හරි. දැන් අපි කතා කරමු එච්චරටම පැහැදිලිව පේන්නේ නැති ඒත් ඒ වගේම බරපතල අවදානම් ගැන. ඒ තමයි ගමන් බිමන් වලදී ඇති වෙන අනතුරු සහ මේ උත්සව කාලෙදී අපිට නොදැනීම ඇති වෙන මානසික පීඩනය. මේ අවධානම් අපිට දෙවිදියකට බලන්න පුළුවන්. එක පැත්තකින් තියෙනම පාරේ යනකොට ඒ වගේම සමහර අයගේ මත්පැන් භාවිතය නිසා ඇති වෙන ශාරීරික අනතුරු. අනෙක් පැත්තෙන් තියෙනවා මුළු පවුලටම දැනෙන ඒත් අපි එච්චර හිතන්නේ නැති මානසික ආතතිය. මේ කාර්යබහුල කාලේ ගර්භණී මවකට දැනෙන ශාරීරික සහ මානසික පීඩනය අතිමහත්. හිතන්න පොඩි රියානතුරකින් උනත් ලොකු අවදානමක් ඇති වෙන්න පුරා. ඒ මදිවට ගෙදර වැඩ කටයුතුයි සමහර වෙලාවට ඇතිවෙන පවුල් ආරවුල් නිසා එන පීඩනයයි ඒක දරා ගන්න අමාරුයි. දිනචර්යාවේ වෙනස්කම් නුහුරු වටපිටා වගේ දේවල් බිලිඳුන්ට සහ කුඩා දරුවන්ට ලොකුවට බලපානවා. එයාලගේ නිින්දේ රටාව වෙනස් වෙන එක, නිතරම අලුත් මුහුණු දකින්න එක එයාලව නොසන්සුන් කරන්න පුළුවන්. ඒ වගේම නිසි ආරක්ෂිත ආසන නැතුව වාහනවල යන එක එයාලගේ ශාරීරික ආරක්ෂාවට තියෙන ලොකුම තර්ජනයක්. හොඳයි. අපි මෙච්චර වෙලා කතා කළේ තියෙන්න පුළුවන් අවදානම් ගැන. ඒත් බය වෙන්න දෙයක් නැහැ. දැන් අපි අවධානය යොමු කරමු අපේ ආදරණීයන්ව ආරක්ෂා කරගන්න අපිට කරන්න පුළුවන් ධනාත්මක සරල ක්‍රියාමාර්ග ගැන. සුරක්ෂිත අවුරුද්දකට අපිට අනුගමනය කරන්න පුළුවන් හරිම සරල පියවර 4ක් තියෙනවා. පළවෙනියට ආහාර ගැන සැලකිලිමත් වෙන්න. දෙවෙනුව ගැබිනි අම්මලටයි බිලිඳුන්ටයි සංසුන් පරිසරයක් හදලා දෙන්න. තුන්වෙනි කාරණේ රතිඤ්ඤා පත්තු කරන කොටයි පාර අයිනේදී දරුවන් ගැන ඇහැ ගහගෙන ඉන්න. හතර වෙනුවට අම්මලගේ විවේකයට මුල්තැන දීලා පවුන හැමෝම එකතු වෙලා වැඩ බෙදා ගන්න. අවසාන වශයෙන් අපි හැමෝම මේ ප්‍රශ්නේ ගැන එක මොහොතක් හිතමු. ආරක්ෂාව කියන දේ නීතියක් සීමාවක් විදිහට නොදැක ඒක අපේ උත්සව සම්ප්‍රදායිකම කොටසක්
අපේ ආදරේම ප්‍රකාශනයක් බවට පත් කරගන්නේ කොහොමද? මේ වැදගත් කරුණු ගැන අවධානය යොමු කළාට බොහොමත්ම ස්තුතියි. මතක තියාගන්න අපේ දැනුවත්කමට පුළුවන් මේ උත්සව කාලය හැමෝටම සතුටින් පිරුණු සුරක්ෂිත කාලයක් කරන්න. මේ තොරතුරු තවත් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවනම් අනිවාර්යෙන්ම ලයික් කරලා ෂෙයා කරන්න. ඔබේ පවුලේ අයව ආරක්ෂා කරගන්න ඔබ ගන්නා පියවරක් ගැන පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. කේෂ්බොයි නාලිකාවෙන් අපි ඔබ සැමට සුබම සුබ ඒ වගේම හරිම ආරක්ෂාකාරී අලුත් අවුරුද්දක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.